පන්දු යැවීම සඳහා කඩුළු 147ක් ඔහු ලබාගෙන තියෙන මේ දක්වා. ඉහළින් පහර එල්ල කරන උඩ පන්දුවක් ක්‍රීඩකයෙක් ස්ථානගත වුණා, රැක ගන්නවා දයාබර ක්‍රීඩාලු හිතවතුනි. ස්වත්වී පහර ඉහළින් පන්දුව ඇදී එන්නේ උඩ පන්දුවක් ලෙසින් රැක ගැනීමට සූදානම්. රැක ගන්නවා පැතුම් නිස්සංක. ඒ උඩ පන්දුව රැක ගන්නවා සමග වනිදු හසරංග. වනිදු හසරංග සාර්ථක පන්දු යවන්නක් කැඳවා තිබෙනවා. දුර්වල පන්දුවක් යොමු වෙනවා සමග උඩ පන්දුවක් රැක ගන්නවා වේගවත් අන්දමින් ලොට්ටොත් ඕල් පහරක් එල්ල කිරීමට යාමෙන් පිටියෙන් ඉවත් වෙනවා. ඛවාජා පිටියෙන් ඉවත් කිරීමට සමත් වෙනවා. දක්ෂ පන්දු යැවීමක අද දිනේ වීරමින් පන්දු ලබා ගන්නවා. දඟ කැවීමටත් පෙර ආතුව යළිත් උඩ පන්දුවක් රැක ගන්නවා මේ අවස්ථාවේදී 151 වෙනි විකටුව වනිඳු හසවන පන්දු ඕවරය අද දිනේ තරගයේ වීරයා ඒ වනිඳු හසරංග බැව් පැහැදිලිව.